මං සාමාන්‍යයෙන් phones, gadgets වගේ tech related දේවල් තමයි review කරන්නේ. But today I found something that's becoming the new buzz in town. නෑ නෑ ඒ බස් එක නෙමේ, මේ බઝ එක. මේ තමයි අලුත්ම Signal electric toothbrush එක. එහෙම නැත්නම් Signal Sonic Expert. ඉතින් අපි නිතරම ටෙක් ගැන කතා කරන එකේ මේ ප්‍රොඩක්ට් එකත් අන්බොක්ස් කරලා බලමු. මේක මාකටිං ට්‍රික් එකක්ද නැත්නම් ජෙනුයින්ලි හොඳ ප්‍රොඩක්ට් එකක්ද කියලා. මේ තමයි Signal Sonic Expert toothbrush එකේ black color starter kit එක. ඔව්, තවදුරටත් මේකේ pink color version එකකුත් එනවා. ස්ටාර්ටර් කිට් එකත් එක්ක බ්‍රෂ් හෙඩ්ස් දෙකක් ලැබිලා තියෙනවා. අපේ බ්‍රෂ් එකට මෙන්න මේ විදිහට ඉන්සර්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ හෙඩ්ස් දෙකක් එන රීෆිල් පැක්ස් උත් තියෙන හින්දා ඔයාලට බය වෙන්න දෙයක් නෑ. සෑහෙන ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් ප්‍රමාණයක් පාවිච්චි කරලා තියෙන කෙනෙක් විදිහට මගේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක මේක සෑහෙන ප්‍රීමියම් ලුක් ඇන්ඩ් ෆීල් එකක් තියෙනවා. සාමාන්‍ය ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එකට වඩා සිග්නල් ලගේ සොනික් එක්ස්පර්ට් එක විශේෂ වෙන්න හේතුව මේ බ්‍රෂ් එකේ සොනික් වේව් ටෙක්නොලොජි එක බලා ගන්න හම්බ වෙනවා. මේකත් එක්ක මිනිත්තුවකට වයිබ්‍රේෂන්ස් 30,000 35,000 අතර ප්‍රමාණයක් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඔයාගේ ප්‍රිෆරන්ස් එක අනුව ඔයාලට ස්විච් වෙන්න පුළුවන් මෝඩ්ස් තුනක් තියෙනවා: වයිටනින්, ක්ලීන් සහ සෙන්සිටිව්. සෙන්සිටිව් ටීත් එකක් තියෙනවා ඔයාලට ගැලපෙන හොඳම බ්‍රෂ් ඔප්ෂන් එක තමයි මේක. මිලිමීටර් 0.1ක් තරම් විතර ගොඩක් සීන් බ්‍රිස්ටල්ස් බලා ගන්න හම්බෙන්නේ. ඒක නිසා මේක දත් වලට මාර සොෆ්ට්. හැබැයි තාමත් අපේ දත් හොඳින් පිරිසිදු කරනවා. ඒ වගේ සිග්නල් එක සඳහන් කරන විදිහට අටගුණයක් දක්වා විතර වගේ දත්වල ඇති වෙන ප්ලැක් එක රිමූව් කරනවා. ඒ කියන්නේ දත් මැලියම් නැති කරනවා. මේකත් එක්ක දවස් කිහිපයක් පාවිච්චි කරන්න ගත්තට පස්සේ දැනෙනවා ඇත්තටම දත් ක්ලීන් සහ ගොඩක් ස්මූත් කියලා. මේ බ්‍රෂ් එකේ එන්නේ රීචාර්ජබල් බැටරි එකක්. අද කාලේ සමහරක් ස්මාර්ට් ෆෝන්ස් වලත් ෆාස්ට් චාර්ජින් එන්නේ නෑ. නමුත් මේ බ්‍රෂ් එකේ හයි ස්පීඩ් චාර්ජින් බලා ගන්න හම්බ වෙනවා. ඒ විතර නෙවෙයි, එක චාර්ජින් එකට දවස් 60ක් දක්වා පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ එකපාරක් චාර්ජ් කරලා සති කිහිපයක්ම මේ බ්‍රෂ් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. සිග්නල් සොනික් එක්ස්පර්ට් බ්‍රෂ් එක හෝදන්න බය වෙන්න දෙයක්වත් නෑ. මේක IPX7 waterproof. අනිත් එක කොච්චර වෙලාවක් දත් මදින්න ඕනේද නැත්නම් දත් මදින්න ගියාම ඔයාලට ටයිම් එක ගැන ට්‍රැක් එකක් නැත්නම් මේ බ්‍රෂ් එකේ බිල්ට් ඉන් 2 minutes time එකක් තියෙනවා. විනාඩි දෙකක් තියෙන හේතුව සාමාන්‍ය ඩෙන්ටිස්ට්ලා රෙකමන්ඩ් කරන්නේ විනාඩි දෙකක් දත් මදින්න කියලා. හොඳම දේ මේ වගේ සොනික් ඉලෙක්ට්‍රික් ටූත් බ්‍රෂ් එකක් වෙලත් මේ ටූත් බ්‍රෂ් එක වෙන්නේ රුපියල් 6990. ඒ වගේම බ්‍රෂ් හෙඩ් රීප්ලේස්මන්ට් පැක් එක වෙන්නේ රුපියල් 2990යි. මෙතන උදාට ඔයාලට ලේසියෙන්ම පේ කරලා ගන්න පේමන්ට් ඔප්ෂන් ඕන නම් U Store එකේ Koko සහ Mint Pay තියෙනවා. කොහොම හරි ටෙක් රිවිව්ස් ගොඩක් අස්සේ මං ටූත් බ්‍රෂ් එකක් රිවිව් කරන්න හිතුවේ නෑ. නමුත් Signal Sonic Expert එක සෑහෙන ඉම්ප්‍රෙසිව්. ඒක නිසා මට අනිවාර්යෙන්ම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනේ වුණා.